ආයුබෝවන් මේ අපේ රස කිරුළ YouTube channel එක. නත්තල ළඟ එන නිසා ඉදිරියේදී නත්තලට ගැලපෙන කෑම වර්ග කීපයක් ඔයාලට ගෙන්න හිතුවා. ඉතින් මුලින්ම අද කෝපි රස එක් වෙච්ච චොක්ලට් කේක් එකක් බොහොම ලේසියෙන් හදාගන්න විදිය බලමු. මුලින්ම මම මාගරින් තමයි අරගෙන තියෙන්නේ. මාගරින් ටිකට කුඩු කරගත්ත සීනි මම එකතු කරනවා. මෙතෙන්දි සීනි ටික මම කුඩු කරලා ගත්තේ අපිට ඉක්මනින් බීට් කරගන්න පුළුවන් නිසා. මේ විදිහට මුලින් ටිකක් මිශ්‍ර කරලා ඊට පස්සේ මම මේක බීට් කරගන්නවා. මෙතෙන්දි මම මේ හැම ද්‍රව්‍යයක්ම අරන් තියෙන්නේ ග්‍රෑම් 250 ගානේ. ඔයාලා අවශ්‍ය ද්‍රව්‍ය ටික නිවැරදි ප්‍රමාණයන්ගෙන් ගත්තොත් ඇත්තටම කිසිම අපහසුවකින් තොරව මේ කේක් එක හොඳට හදා ගන්න පුළුවන්. මේ විදිහට ටිකක් වෙලා බීට් කරලා වටේට තියෙන මිශ්‍රණය අපි මේ විදිහට ස්පැචුලා එකකින් එකතු කරගන්නවා. ඊට පස්සේ ආයෙ බීට් කරනවා. අපේ මිශ්‍රණයේ පාට ටිකක් අඩු වෙනකන් ලා පාට වෙනකන් මිශ්‍ර කරගෙන අපි ඊළඟට බිත්තර වරින් වර තමයි එකතු කරන්නේ. මෙතෙන්දි බිත්තර එකතු කරනකොට එක බිත්තරයක් අපි විනාඩි 2ක් විතර බීට් කරන්න ඕනේ. මම මෙතන බිත්තර 5ක් අරන් තියෙන නිසා විනාඩි 10ක් මම බිත්තර ටික දාලා බීට් කරනවා. එක බිත්තරයක් දාලා බීට් කරගෙන කලින් වගේම අපි ස්පැචුලා එකෙන් මේ වගේ මිශ්‍රණය එකතු කරගෙන තමයි ඊළඟ බිත්තරය එකතු කරන්නේ. ඊළඟට මම වැනිලා එකතු කරනවා. ඒත් එක්ක මම ඔයාලට කිව්වා අද මම මගේ මේ චොක්ලට් කේක් එකට කෝපි රස එකතු කරනවා කියලා. මම මෙතෙන්දි ඉන්ස්ටන්ට් කෝපි තේ හැන්දකට උණු වතුර තේ හැන්දි එකමාරක් එකතු කරලා දිය කරගෙන ඒකත් මෙතෙන්ද එකතු කරනවා. මගේ චොක්ලට් කේක් එක තව ටිකක් රස කරගන්න. ඊළඟට මම ලුණු බොහොම ස්වල්පයක් එකතු කරනවා. ලුණු පිංචක් විතර. ලුණු සහ ඉන්ස්ටන්ට් කෝපි කියන්නේ මෙතන අත්‍යවශ්‍ය දේවල් නෙමෙයි. ඒක ඔයගලන්ට අත්හරින්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ පාම් පිටි, කොකෝ පවුඩර් වගේම බේකින් පවුඩර් දාලා එකතු කරගත්ත මගේ මිශ්‍රණය. මේක මම 3 වරක් හල්ලා තමයි අරන් තියෙන්නේ. මෙතෙන්දි කොකෝ පවුඩර් අපි මේසෙහිදී 3ක් දාලා ඒ වෙනුවට පිටි මිශ්‍රණයේ මේසෙන් 3ක් මම අයින් කරගත්තා. මොකද අපි මේ හැම මෙෂර්මන්ට් එකක්ම ග්‍රෑම් 250 ගානේ වෙන්න ඕන නිසා. ඊළඟට මේ පිටි මිශ්‍රණය වරින් වර තමයි මම එකතු කරන්නේ අපේ බටර් මිශ්‍රණයට. මේ විදිහට ස්පැචුලා එකක් ආධාරයෙන් ඔයගලන්ට මිශ්‍ර කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම සූදානම් කරගත්ත තැටිය මට ඔයගලන්ට කියන්න බැරි වුණා. මේ වෙනකොට මගේ oven එක සෙල්සියස් අංශක 160කට විනාඩි 10ක් මම ප්‍රීහීට් වෙන්න දාලායි තියෙන්නේ. මේ විදිහට සූදානම් කරගන්නවා අපේ කේක් මිශ්‍රණය. වායු බුබුලු පිට වෙන්න මේ වගේ කීප පාරක් ටැප් කරගන්නවා අනිවාර්යයෙන්ම. ඊට පස්සේ මම සෙල්සියස් අංශක 170ට දාලා තමයි මේක බේක් කරගන්නේ. විනාඩි 35ක් 45ක් අතර. දැන් මගේ කේක් එක බේක් වෙලා මම මේ විදිහට oven එකෙන් අයින් කරගන්නවා. මේ බලන්න බොහොම හොඳට අවශ්‍ය ප්‍රමාණයට කේක් එක බේක් වෙලා තියෙනවා. දැන් මගේ කේක් එක විනාඩි 45කට විතර පස්සේ හොඳට නිවිලයි තියෙන්නේ. දැන් මම මේකේ ඔයිල් පේපර් එක අයින් කරගන්නවා. මේ බලන්න. බොහොම හොඳට කේක් එක ඇවිල්ලා තියෙනවා මෙතෙන්දී. ඕගලන්ට බොහොම පහසුවෙන් මේක හදා ගන්න පුළුවන්. දැන් මේක මේ විදිහට අපි කපලා බලමු කෑල්ලක් අරගෙන කොහොමද තියෙන්නේ කියලා. මේ බලන්නකෝ. අවශ්‍ය ප්‍රමාණයේ උසට ඒ වගේම බොහොම මෘදුවට කේක් එක අපිට ලැබිලා තියෙනවා. කෝඹි රස මිශ්‍ර වෙච්ච මේ චොක්ලට් කේක් එක ඔයාලගේ නත්තල් මේසෙට එකතු කරගන්න අමතක කරන්න එපා. රස කිරුළ අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.